ආයිබෝන් කළ පිළිගන්නා හැම දෙනාම කම්බයින් මැත් YouTube channel එකට. අවකලනය. එහෙම නැත්නම් ඩිෆරන්සියේෂන් කියන්නේ මේ A level maths වල තියෙන අතිශයම වැදගත් පාඩම. අනුකලනය කියන්නේ A level maths වල තියෙන සෑහෙන්න වැදගත් පාඩම. ඉතින් අන්න ඒ පාඩම අවබෝධ කරගන්නත් මේ අවකලනය ගැන අපිට තියෙන දැනුම අවශ්‍ය වෙනවා. ඒ වගේම මේ පාඩම් දෙකට A level paper එකේ වෙන් කර තියෙන ලකුණු ප්‍රමාණය සෑහෙන්න වැදගත්. අවකලනයේ ලකුණු 200ක් ඒ වගේම අනුකලනයේ ලකුණු 175ක් වෙන් කරලා තියෙනවා. ඉතින් ලකුණු වලින් ගත්තත් ලොකු වැදගත්කමක් මේ පාඩම් දෙකේ තියෙනවා. ඒ වගේම තමයි මේ පාඩම් දෙක මේ අපි දැනට කතා කරන සෑම ශ්‍රේෂ්ඨය. හරිද? ඒ කියන්නේ ඉංජිනේරින් කියන වචනේ ගෑවෙන ඕනම තැනක මේ අවකලනයේ අනුකලනයේ කියන දේවල් දෙක තියෙනවා. හෝ ඒ දෙක මත වැඩි දියුණු වෙච්ච විවිධාකාරෝ මෙතඩ් භාවිත වෙනවා. ඔයාගේ බලාපොරොත්තුව ඉංජිනේරින් නම් එහෙනම් මේ පාඩම් දෙක හොඳින් අවබෝධ කරගන්න වෙනවා. බයොලොජි, කෙමිස්ට්‍රි, ස්පේස් සයන්ස්, ඉකොනොමික් ඔය එකින් නොගිය හැම ඒරියා එකම මේ දේවල් භාවිත වෙනවා. ඉතින් ඒ නිසා ඔය මම සඳහන් කරපු කිසියම් ෆීල්ඩ් එකකින් ඉදිරියට යන කැමැත්තක් තියෙනවා නම් මේ පාඩම හරියට ඉගෙන ගන්න ඕන. සරලවම මේ අවකලනයේ භාවිතය ගැන කිව්වොත් ඔයාට මොනෑම හෝ තැනක උපරිමයක් හෝ අවනයක් ඒ වගේ දෙයක් කතා වෙනවා නම් අන්න එතන අනිවාර්යයෙන්ම අවකලනය භාවිතයක් තියෙනවා. ලාභය උපරිම වෙන විදිහට උපරිම ඵලදායීතාවය ලැබෙන විදිහට ඔන්න ඔය වගේ ආකාරයට අපි ගොඩක් කරුණු කාරණා කතා කරනවා. ඒ හැම තැනකම මම මෙන්න මේ සඳහන් කරන අවකලනය කියන දේ පාවිච්චි වෙනවා. ඔයාලා දැන හෝ නොදැන ඒ හැමතැනම ඒ දේ භාවිත වෙනවා. හරි. ඔය මම සඳහන් කරේ ඉතාම සීමිත ඇප්ලිකේෂන් කීපයක් විතරයි. තවත් ගොඩක් තැන්වල මේ දේ භාවිත වෙනවා. අවකලනය කියන සංකල්පය මුලින්ම 17 වෙනි සතවර්ෂයේ. හැබැයි මේ අවකලනය හොයාගත්තේ කවුද කියන එක ගැන තාමත් ප්‍රශ්නයක් තියෙනවා. මොකද මේ අවකලනය සොයා ගැනීමට ගණිතඥයින් දෙදෙනෙක්ගේ නම් කියවෙනවා. ඒ කියන්නේ මේ දෙන්න වෙන වෙනම ඉන්ඩිපෙන්ඩන්ට්ලි මේ අවකලනය කියන සංකල්පය හොයාගත්ත කියලා තමයි කියන්නේ. ඒ විද්‍යාඥයන් දෙදෙනාගෙන් එහෙම නැත්නම් මේ ගණිතඥයන් දෙදෙනාගෙන් එක් අය අපි හොඳටම දන්න කෙනෙක්. ඒ තමයි සර් අයිසැක් නිව්ටන්. එයා ඉංග්‍රීසි ජාතිකයෙක්. එංගලන්තේ. අනිත් කෙනා තමයි ගොට්ෆ්‍රීඩ් විල්හෙම් ලයිබ්නිස්. මෙයා ජර්මන් ජාතික ගණිතඥයෙක්. ඉතින් මේ තරම් වැදගත් මේ සංකල්ප කවුද හොයාගත්තේ කියලා අපි දැනගෙන ඉන්නවා. මොකද අපි මේ භෞතිකව ලබාගෙන දියුණුව ලබා ගන්න මේ අය ලොකු කැපකිරීමක් කරා. මේ අයගේ සොයා ගැනීම ලොකු මෙහෙයක් වුණා මේ දැන් පවතින තාක්ෂණික දියුණුවට. ඉතින් අන්න ඒ නිසා අපි මේ අයට එයාලගේ නිසි ගෞරවය පුද කරන්න ඕන. හරි. අපි දැන් එහෙනම් යමු අද පාඩමට. අවකලනයේ පාඩමට කලින් මම ඔයාලට අරගෙන ආවා මේ සීමාව කියන පාඩම. ඉතින් මම මේ පාඩම කරගෙන යද්දි ගොඩක් අහපු ප්‍රශ්නයක් තමයි අවකලනයේ දැම්ම පටන් ගන්න නැද්ද? එහෙම නැත්නම් අවකලනයේ පටන් ගන්නව ගොඩක් කල් යවදී. ඉතින් ඒ හැමෝටම මම කිව්වේ මම අවකලනයේ මේ වෙනකොට පටන් ගන්න තියෙන්නේ. මොකද සීමාව කියන්නේ අවකලනයේ මූලාරම්භය. එතකොට මේ අවකලනය ගැන හොඳ අදහසක් එන්න එහෙම නැත්නම් මේ පාඩම හරියට අවබෝධ වෙන්න සීමාව ගැන අපිට හොඳ දැනුමක් අවශ්‍යයි. හරිද? ඉතින් තමන්ට මේ සීමාව පාඩම ගැන හොඳ අදහසක් නැත්නම් අනිවාර්යයෙන් මේ වීඩියෝ සීරීස් එක බලන්න. මම ඒකේ පාස් පේපර් සෙට් එකක් ඩිස්කස් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා ඒ පාඩම හරියට බලන්න. මොකද ඒක අපිට අත්‍යවශ්‍යයි මේ අවකලනයේ තියරි හරියට ඉගෙන ගන්න. ඉතින් ඔයාලට මේ තාක් අවකලනයේ පාඩම හරියට අවබෝධ වෙලා නැත්නම් ඒකට බලපාන එක් ප්‍රධාන හේතුවක් තමයි මේ සීමාවේ අපහසුතාවය. ඒ කියන්නේ ඔයාලට සීමාව අමාරුයි. හරිද? සීමාව ගැන ඔයාලට හොඳ දැනුමක් තියෙනවා නම් අන්න එහෙනම් ඔයාලා අවකලනය කරන්න හොඳ මට්ටමකින්. සමහර විට බහුතරයක් දෙනා අවකලනය කියන පාඩම මේ වෙනකොට ඉගෙනගත්ත පාඩමක් වෙන්න පුළුවන්. හැබැයි ඔයාලට මේ අවකලනය කියන පාඩම තාමත් බැරි නම් ඒ කියන්නේ පාඩම ටිකක් අමාරුයි කියලා දැනනවා නම් ඒකට බලපාන තව හේතුවක් තියෙනවා. එකක් සීමාව. අනිත් හේතුව තමයි ත්‍රිකෝණමිතිය. හරිද? මේ ත්‍රිකෝණමිතිය මේ අවකලනයට අත්‍යවශ්‍යයි. ඒ නිසා ත්‍රිකෝණමිතිය හරියට ගොඩ දා ගන්න ඕන. ඉතින් මම ත්‍රිකෝණමිතිය වෙනුවෙන් වීඩියෝ මාලාවක් අරගෙන ආවාට අන්න ඒ වීඩියෝ මාලාව හරියට මුලින් බලන්න. අන්න එතනින් වාට ත්‍රිකෝණමිතිය ගැන හොඳ අදහසක් ගන්න පුළුවන්. හරිද? අවම වශයෙන් ත්‍රිකෝණමිතියේ මූලික සූත්‍ර ටිකවත් ඔයාලට මතක තියෙනවා. අවම වශයෙන්. හරිද? ඒ නිසා මේ දවස් ටිකේ ඒ වැඩේ කරන්න. ඒ කියන්නේ මම අවකලනයේ මූලික දේවල් ටික මුලින් ඔයාලට පැහැදිලි කරන කාලය අතරතුරදී ටික ත්‍රිකෝණමිතිය කොට දාගන්න. අන්න එහෙම වුණොත් අවකලන ශේපේ කරගෙන යන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට ඉදිරියේදී කරන් දෙන පාඩමක් තමයි අනුකලනය කියන්නේ. ඉතින් මේ අනුකලනය කරන්න ත්‍රිකෝණමිතිය නැතුව කොහෙත්ම බෑ.
ඉතින් මම මේ සඳහන් කරපු කාරණාව පොඩි උදාහරණයක් පැහැදිලි කරවදී මේ ත්‍රිකෝණමිතිය කියන හරියට ගෙදරක ෆවුන්ඩේෂන් එක වගේ. හරිද? අවකලනය කියන්නේ ගෙදරක බඳින බිත්ති වගේ. අනුකලනය කියන්නේ ගෙදර වහල වගේ. හරිද? සරල රේඛා වෘත්තය හරියට ගෙදරක ජනෙල් දොරවල් ඒ වගේ. හරිද? එතකොට ගෙදර සැකස්ම හරි. ඊට පස්සේ අනිකුත් පොඩි පොඩි පාඩම් ගණිත අභිවනය වර්ග සමීකරණ සංකීර්ණ සංඛ්‍යා න්‍යාස වගේ පාඩම් ටික එකතු වුණාම තමයි K සම්පූර්ණ වෙන්නේ. හරිද? ඒතර ලස්සන ගියක් ඔය පාඩම් සියල්ල කම්ප්ලීට් වෙදී හැදෙනවා වගේ ඔය මම කියව පාඩම් ටික හරියට වගුණ දාගත්තා. ඒ කියන්නේ ෆවුන්ඩේෂන් හරියට දාලා විත්තරට බඳලා වහල ගහලා ඔය කිව්ව දේවල් හරියට කරොත් එන අනිවාර්යයෙන්ම මට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඒ ලස්සන ගියක් හදනවා වගේ මම ලස්සන රිසල්ට් එකක් දාගන්න පුළුවන්. හරිද? එහෙනම් හරියට දැන් ෆවුන්ඩේෂන් එක මේ දවස් ටික දාගන්න මම බිත්ති ටික ඔයාලට බඳින්න දෙකියල් දෙනවා. ඊට පස්සේ අපි යමු වහල ගන්න. ඉතින් මේ අවකලනය ගැන මම ඔයාලට කලින් වීඩියෝ දෙකක් ඔස්සේ පැහැදිලි කරා. එක වීඩියෝ එකේ මම අවකලනයේ ප්‍රස්ථාර නිර්මාණය කරගන්න විදිය කියලා දුන්නා. ඒ වගේම අවකලනයේ භාවිතයන් ගැන මම ඔයාලට කියලා දුන්නා. මේ දෙකම මම කතා කරන්නේ 2019 පාස් පේපර් ඩිස්කෂන් එකේ. ඉතින් ඒක බලපෑට නම් අවකලනය ගැන පොඩි අදහසක් ඇති. එහෙම තියෙන අයට සහ නැති හැමෝටම මම දැන් මුලින්ම අවකලනය ගැන කියන්නම්. හරිද? මේ අවකලනය කියලා අපි සරලවම කියන්නේ කිසියම් රේඛාවක හෝ වක්‍රයක යම් කිසි ලක්ෂයක අනුක්‍රමණය. ඉතින් මේ අනුක්‍රමණය කියන වචනය අපි මේ වෙනකොට හොඳටම දන්න වචනයක්. මොකද පොඩි කාලේ ඉඳන් අපි ඔය අනුක්‍රමණය කියන දේ ගැන ඉගෙනගෙන තියෙනවා. මම හිතනවා ඔයාලට මතක ඇති මෙන්න මේ y සමානයි mx ධන c කියන සූත්‍රය. ඉතින් මේ තියෙන්නේ සාමාන්‍ය සරල රේඛාවකට අදාළ සමීකරණය. හරිද? ඉතින් මෙන්න මේ සමීකරණය භාවිත කරලා අපි ඕන තරම් සරල රේඛා පොළොවේ කාල නිර්මාණය කරා. හරිද? 8 9 පන්ති වලින් නම් අපි මේවා ඇඳලා පුරුදුයි. හරිද? ඉතින් මේ වගේ සරල රේඛාවක් ගත්තොත් අපි උදාහරණයක් ගමු මේ වගේ y සමානයි 2x ධන 3. මේ වගේ. මම මේ වගේ සමීකරණ ඕන තරම් මේ වගේ සරල රේඛා ඕන තරම් ඇඳලා තියෙනවා. හරි. ඒතොර පොඩ මතක් කරගන්න ඔය ඇඳපු විදිහ. මේ වගේ සමීකරණයක් අපිට දුන්නොත් අපි කරන්නේ මොකද්ද? x එකක වැලියු දාලා. ඒ කියන්නේ 0 1 2 3 වගේ අගයන් දාලා y කණ්ඩාංක හොයාගෙන y අගයන් හොයාගෙන ඒ අදාළ ලක්ෂ මේ ප්‍රස්ථාරයේ මාක් කරලා ඒගොල්ලෝ මෙහෙම අඳිනවා. හරිද? ඒ කියන්නේ ඒ ලක්ෂ දෙක ආකරණය යනවා. ඔකනේ අපි කරේ. එතකොට මේ සාමාන්‍යයෙන් අපිට මේ ලක්ෂ දෙකක් ඇත්තරම තිබුණත් ඇති මේ වැඩේ කරන්න. ලක්ෂ දෙකක් තිබුණත් ඇති දෙන්න යා කරාම සරල එක හැදෙනවනේ. හැබැයි වඩාත් නිරවද්‍ය වෙන්න. වඩාත් නිරවද්‍යතා වැඩි වෙන්න නම් අපි ලක්ෂ කිහිපයක් තෝරගෙන ඒ ඔක්කොම හරහා යන විදියට මේ රේඛාව ඇඳේ. ඕක නෑ පොඩි කාලෙක කරේ. එතකොට ඒ වල් නොදැන කරපු කාලේ. හරිද? ඉතින් මේ වගේ සරල රේඛාවක අපි දන්නවා අන්තක්ඛණ්ඩය කියලා දෙයක් තියෙනවා. ඒ වගේම අනුක්‍රමණය කියලා දෙයක් තියෙනවා. හරිද? මේ C කියන්නේ අන්තක්ඛණ්ඩය, මේ M කියන්නේ අනුක්‍රමණය. ඔන්න ඔතනින් තමයි අපිට අනුක්‍රමණය කියලා දෙයක් මුලින්ම හම්බෙන්නේ. එතකොට දැන් මේ ගානට අදාළව අන්තක්ඛණ්ඩය මෙයා අනුක්‍රමණය වෙන්නේ මෙන්න මෙයා. මේ දෙක තමයි අනුක්‍රමණය. හරිද? ඉතින් දැන් අපිට මොනවා හරි සරල රේඛාවක් දීලා එයාගේ අනුක්‍රමණය හොයන්න කිව්වොත් අපි දැන් කොහොමද ඒ වැඩේ කරන්නේ? දැන් අපි කතා කරේ අපිට දීපු සමීකරණයකට අදාළ. ඒ කියන්නේ එයාලා අනුක්‍රමණයක් දීලා අන්තක්ඛණ්ඩයක් දීලා එවැනි අවස්ථාවක් කොහොමද රේඛාව අපි නිර්මාණය කරගන්නේ කියලා තමයි කතා කරන්නේ. ඉතින් ඔයාලා කෙමිස්ට්‍රි වල වගේම ෆිසික්ස් වල ප්‍රැක්ටිකල් කරලා ඒ ප්‍රැක්ටිකල් වලට අදාළ ඒ ඩේටා ටික අරගෙන අපි ප්‍රස්ථාරයක් නිර්මාණය කරගන්න ඕනේ. හරිද? ප්‍රස්ථාර නිර්මාණය කරගෙන ඊළඟට ඒ ප්‍රස්ථාරයේ අනුක්‍රමණය සහ අන්තක්ඛණ්ඩ භාවිතා කරලා අපි ඒ ප්‍රැක්ටිකල් එකට අදාළ විවිධාකාර වූ නියතයන් එහෙම නැත්නම් විවිධාකාර වූ පද හොයනවා. හරිද? ඒක ප්‍රස්ථාරය භාවිතයෙන් තමයි ඒ අදාළ කාරණා හොයන්නේ. ඉතින් ප්‍රැක්ටිකල් එක කරලා ප්‍රස්ථාරය ඇදලා ඒ වැඩ කරා නම් ඔයාලා මේ මම කියන කාරණාව ගැන අත්දැකීමෙන්ම දන්නවා ඇති. හරිද? එතකොට බලන්න මතක් කරගන්නේ ඔයාලා පාවිච්චි කරන ක්‍රමවේද මොකද්ද? දැන් ලක්ෂ දිග
මාක් කරගෙන ඔයාලා මේ රේඛාවක් ඇඳගන්න. එහෙම කරන්නේ ඒ ලක්ෂ්‍ය වලට අසාධාරණ නොවෙන්න ගන්නට හොඳ සරල රේඛාවක් ඔයාලා ඇඳගන්න. ඇඳගෙන ඊට පස්සේ මොකක්ද කරන්නේ? අපි පැහැදිලි ලක්ෂ්‍ය දෙකක් තෝරගන්න. හොඳ පැහැදිලි ලක්ෂ්‍ය දෙක. හරි. ඊට පස්සේ ඒ ලක්ෂ්‍ය දෙක ආශ්‍රයෙන් ඔයාලා මෙන්න මේ රේඛාවේ අනුක්‍රමණය හොයන්න. හරිද? අන්තක්ඛණ්ඩය හොයන්න දෙයක් නැහැ. y අක්ෂය. අපි දැන් මෙතනින් අරගෙන y අක්ෂය. මෙයා x නම් මෙයා y නම් y අක්ෂය කපන තැන තමයි මේ අන්තක්ඛණ්ඩය තියෙන්නේ. ඒක කිසි අවුලක් නැහැ. මේක ඇඳගත්ත ගමන් අන්තක්ඛණ්ඩය ලැබෙනවා. අනුක්‍රමණය අපිට හොයන්න අමාරු. ඔය අමාරු කෙනා හොයන්න තමයි අපි මේ මම දැන් කිව්ව ක්‍රමවේදය පාවිච්චි කරන්නේ. හොඳ ලක්ෂ්‍ය දෙකක් තෝරගත්තා. ඊට පස්සේ අපි මොකද්ද කරන්නේ? y කණ්ඩාංක වෙනස බෙදනවා x කණ්ඩාංක වෙනස. ඔහොමනේ අනුක්‍රමණය ලියුවේ. අනුක්‍රමණය සමානයි y කණ්ඩාංක වෙනස. y වෙනස බෙදීම x කණ්ඩාංක වෙනස. ඔහොමනේ. එතකොට ඇත්තටම අපි මේ මොකක්ද කරලා තියෙන්නේ? පොඩි කාලේ අපි වැඩේ කරා. හරිද? මම මේක චුට්ටක් උදාහරණයක් කියන්න. මේක අපි ගමු දෙක එක ලක්ෂය විදියට. මේක ගමු ඍණ 3 ඍණ 1 ලක්ෂය විදියට. හරිද? එහෙම ගත්තොත් මේ ඇත්තටම මොකද්ද y කණ්ඩාංක වෙනස කියලා අපි කරලා තියෙන්නේ? මෙතන y කණ්ඩාංකය මෙයාගේ x value එක 2යි y 1යි. y අගේ 1යි. ඔහොමනේ. මෙතන y අගේ ඍණ 1යි x අගේ ඍණ 3යි. හරි මම නිකන් සාධාරණ ගත්තේ. හරි. එහෙමනේ තිබ්බේ. එතකොට මේ y කණ්ඩාංක වෙනස කියලා මොකද්ද කරලා තියෙන්නේ? මේ y කණ්ඩාංක වෙනස කියලා අපි ඇත්තටම හොයන්නේ මෙන්න මේ උස. අර බලන්න y කණ්ඩාංක වෙනස කියලා ගන්න මෙන්න මේ උස. ඒ වගේම අපි බෙදනෝනේ x කණ්ඩාංක වෙනස කියලා ගන්නේ. මේ මොකද්ද මේ x කණ්ඩාංක වෙනස කියන්නේ? මෙන්න මේ ગેප් එක. මෙන්න මේ නෑ එහෙම නැත්තම් මෙන්න මේ මම ඇඳගත් ත්‍රිකෝණේ මෙන්න මේ දිග. ඕක තමයි x කණ්ඩායම වෙනස කියලා අපිට ලැබෙන්නේ. ඇත්තටම මෙතන මේ මොකද්ද මම කරලා තියෙන්නේ? අපි මෙතන කෝණය ඇල්ෆා කියලා දාගත්තොත් මම මේ හොයලා තින්නේ tan ඇල්ෆා. ඉතින් බලන්න එහෙනම් අපිට මේ අනුක්‍රමණය හොයාගන්න දැන් තව විදියක් ලැබුණා. මොකක්ද? tan ඇල්ෆා. ඒ කියන්නේ කිසියම් වූ රේඛාවක එයා තිරසත් එක්ක හදන කෝණය. ඒ කියන්නේ තිරස් අක්ෂය නැත්තම් x ගේ ධන දිශාවත් එක්ක හදන කෝණේ tan අනුපාතය හොයාගන්න පුළුවන් නම් අන්න එතනිනුත් මට අනුක්‍රමණය ලියන්න පුළුවන්. ඒ කියන්නේ අනුක්‍රමණයට තව වචනයක්. අනුක්‍රමණය තව විදියක් තමයි tan alpha හොයන එක. හරිද? ඒ සඳහා මට අවශ්‍ය වෙන්නේ තිරසත් එක්ක හදන කෝණය. මොන දැන් ක්‍රම කිහිපයක් තියෙනවා. අපිට දැන් තිරසත් එක්ක හදන කෝණය හොයාගන්න පුළුවන් නම් යාගේ tan අනුපාතය හොයලා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් හොඳ පැහැදිලි ලක්ෂ්‍ය දෙකක් තෝරගෙන එයාගේ y කණ්ඩායම වෙනස බෙදීම x කණ්ඩායම වෙනසෙන් අනුක්‍රමණය ගන්නත් පුළුවන්. ඕක තමයි සරල රේඛාවක අපි කරපු වැඩේ. අනුක්‍රමණය හොයන්න. හරිද? හැබැයි දැන් අපිට තියෙන මේ වගේ කෙලින් තියෙන ඉරි නෙමෙයි. වක්‍ර කට්ටිය. හරිද? ඔය වගේ වක්‍ර ප්‍රස්ථාර ලැබුණාම කොහොමද අපි එයාලගේ අනුක්‍රමණය හොයන්නේ? ඔන්න ඔතන තමයි අපිට තියෙන ප්‍රශ්න. ඉතින් ඔන්න මම වක්‍ර ප්‍රස්ථාරයක් බෝඩ් එකේ ඇඳගත්තා. ඉතින් මෙන්න මේ වගේ වක්‍ර ප්‍රස්ථාරයක අපි කොහොමද අනුක්‍රමණය හොයන්නේ? දැන් මේ අර අපි කලින් කරපු වැඩ මෙතෙන්ට කරන්න පුළුවන්ද? නිකන් හිතලා බලන්න මේ වක්‍ර ප්‍රස්ථාරයේ මොකද්ද කාරණාව තියෙන්නේ? එයාගේ අනුක්‍රමණය තනින් තනට මාරු වෙනවා. තනින් තන මොහොතින් මොහොත යාගේ අනුක්‍රමණය වෙනස් වෙනවා. හැබැයි බලන්න සරල රේඛාව මොකක්ද තිබ්බේ? එයාගේ අනුක්‍රමණය මුළු ප්‍රස්ථාරේ පුරාවටම හැම ලක්ෂයකම එකම අගය. ඒකයි මට කැමති ලක්ෂ දෙකක් තෝරගෙන අර ක්‍රමයට ආව උත්තර. ඒ වගේම ඕනම තැනක තිරසර අදාළ කෝණය හොයාගෙන tan අගේ ගත්තා නම් එතනින් මට එයාගේ අනුක්‍රමණය ගන්න පුළුවන්. මුළු ප්‍රස්ථාරේ පුරාවටම එකම. හැබැයි මෙයාගේ බලන්න තනින් තනට එක
එක තැන්වල එක අනුක්‍රම. මොහොතින් මොහොත පොඩ්ඩ අපි යන්නේ ටික ටික ප්‍රස්ථාර දිගේ යමු. ප්‍රස්ථාර දිගේ යන්න හැම තැනකම තප්පරෙන් තප්පරේ නැග අනුක්‍රමයෙන් වෙනස්. හරිද? ඉතින් මේක දැන් අපිට මේ ක්‍රම වලට හොයන්න බෑ. නිකන් හිතන්නකො. දැන් මම කොහොම හරි මේ අනුක්‍රමණය කියන ඇත්තම අපි ඒ අදාළ ලක්ෂ්‍යදී ගන්න ස්පර්ශකේ. දැන් මෙතන ගමු. මෙතෙන්දී මම ඔන්න ස්පර්ශයක් අඳිනවා. ප්‍රස්ථාරය. හරිද? ඔය ඔන්න දැන් මම ප්‍රස්ථාරයේ මෙන්න මේ ලක්ෂ්‍ය අනුක්‍රමණය හොයන්න ස්පර්ශකයක් ගියමු. දැන් ඔය ගන්න ස්පර්ශකේ මම මේ කෝණේ හොයාගන්නවා. අපි ඊට කියලා තිරසට ආනත කෝණය ඔන්න මම දැන් මාක් කරගත්තා. ඉතින් ඊට පස්සේ මෙයාගේ tan අනුපාතය හොයාගත්තාම අපිට එයාගේ අනුක්‍රමණය ගන්න පුළුවන්. හරිද? ඔන්න ක්‍රමය. ඒ කියන්නේ ඔන්න මම දැන් මෙයාගේ අනුක්‍රමණය වුණා. එහෙම නැත්නම් අපි මේ ප්‍රස්ථාර කොලයක නම් ඇන්දේ හොඳ පැහැදිලි ලක්ෂණයක් තෝරගන්න මේ ක්‍රමයට අනුක්‍රමණය කරන්න. ඔන්න හරි. හැබැයි චුට්ටක් කල්පනා කරන්න. ඔය වැඩේ අපිට මේ හැම තැනටම කරන්න පුළුවන්. හැම ලක්ෂයකම ඔය වගේ ඔය ඉන්න පුළුවන්. බෑන් මේක ප්‍රැක්ටිකල් නෑ. අපිට එහෙනම් හොඳ ඒ කියන්නේ ප්‍රැක්ටිකල් ක්‍රමවේදයක් ඕන වෙනවා. මේක ප්‍රායෝගික නැක්ෂන් විදියට. හරි එක තැනක ඕන නම් හොයත හැක්. අනිත් තැන්වල අපිට මෙහෙම හොය නෑ. ඒ සඳහා පොදු ක්‍රමවේදයක් ඕන. ඔන්න ඔය ක්‍රමවේදය හොයන්න තමයි අපිට අවකලනය කියලා දෙයක් අවශ්‍ය වෙන්නේ. ඔන්න ඔතන තමයි අවකලනයේ අවශ්‍යතාවය පැන නගින්නේ. ඉතින් ඒ සඳහා තමයි ඔන්න ඔය ප්‍රශ්නේ විසඳන්න තමයි අවකලනය ගේන්නේ. අවකලනය ගෙනාවට ඒ වැඩේ හරියටම කරන්නේ සීමාව පාවිච්චි කරලා. හරිද? මම මේක අදාළ තැනදී ඔයාලට කියන්නම්. හරිද? නැත්නම් ප්‍රශ්නයක් කියන්නේ මම කිව්ව මේ සීමාව තමයි මේකේ ආරම්භය කියලා. දැන් ඔයාලට ඒ ප්‍රශ්නයක් කොතනද සීමාව ඕන වෙන්නේ කියලා. ඉස්සරහට යන තැන. හරිද? මතක තියාගන්න. සීමාවෙන් තමයි අවකලනය පටන් ගන්න තියෙන්නේ. හරි. දැන් ඔයාලට තේරෙනවනේ. සරල රේඛාවල හොයන්න පුළුවන් උනට වක්‍ර ප්‍රස්ථාර හොයන්න බෑ. ඒකට මේ ප්‍රායෝගික නැහැ. ප්‍රායෝගික ක්‍රමවේදයක් ඕන. අන්න ඒකට තමයි අවකලනයේ සංකල්ප හැදලා තියෙන්නේ. හරි. අපි දැන් යමු මෙන්න මේ වගේ ශ්‍රිතයක මෙන්න මේ ලක්ෂ්‍යය. මෙන්න මේ ලක්ෂ්‍යයේ අනුක්‍රමණය වෙනවා. හරි. දැන් මම කලින් කිව්වනේ මෙයාගේ අනුක්‍රමණය කියන්නේ මෙන්න මෙතෙන් තනදී ස්පර්ශකයේ tan අනුපාතය. දැන් හැබැයි මට ස්පර්ශ ගන්න නෑද? කලින් කරා වගේ හොඳ ලක්ෂ්‍ය තෝර මහන්සි වෙන්න බෑ. ඉතින් ඔහොම හිත යනකොට අපිට මේ වගේ දෙයක් කරන්න පුළුවන්. හරිද? මතක තියාගන්න මම මෙතෙන්දි පාවිච්චි කරන්නේ අපි පොඩි කාලේ ඉගෙන ගත්ත අර ක්‍රමවේදය තමයි. මොකද්ද? මේ වගේ සරල රේඛාවක් මොකද කරේ? ලක්ෂ්‍ය දෙයක් තෝරගත්තා. y කණ්ඩාංග වෙනස බෙදීම x කණ්ඩාංග වෙනසෙන් අනුක්‍රමණය හෙව්වා. එහෙම නැත්නම් tan alpha හොයාගත්තා. හරි? මෙතනින් මම ලියලා දෙනවා y වෙනස බෙදීම x වෙනස. හරි. ඔය දෙයම තමයි මතක තියාගන්න මම මෙතන පාවිච්චි කරන්නේ. අමුතු දේවල් නැහැ. මේකම තමයි මෙතෙන්ටත් වෙන්නේ. හරි. මොකද පොඩි කාලේ අපි තීරයක් ඉගෙන ගත්තා කියලා ඒ තීරය වෙනස් වෙන්නේ නැහැ. ඕකව තමයි අනුක්‍රමණය වෙන එකම දේ. දැන් ඒක කොහොමද මෙතෙන්ට? ඕක තමයි හිතන්න. හරිද? ඉතින් ඔන්න ඕක හිතද්දී තමයි අපිට මේ ලිමිට් එක ඕන වෙන්නේ. හරි. මම ඉස්සරහට ලිමිට් එන තැන කියන්න. හරිද? ඉතින් මේ ඕනම වක්‍රයක් විශාලණය කරන් ගියාම හරිද? ඒ කියන්නේ zoom කරන් ගියාම අපිට මේ හැමෝගෙම විශාලණය කරන් ගියොත් පේනවා මේ වක්‍ර හැම එකම හැදිලා තියෙන්නේ මෙන්න මේ වගේ සරල රේඛාවක්. මෙතන හිතන්න මේක මම zoom කරන් ගියොත් මට යම් අවස්ථාවක මේක නිකන් සරල රේඛාවක් පේන්න පටන් ගන්නවා. එහෙම නැත්නම් හොඳම උදාහරණයක් ආලා මේ විදිහට මේ අඩි රෝලේ මේ වගේ ඉරි ගහක අපිට වෘත්තය නිර්මාණය කරගන්න පුළුවන්. මම හිතනවා ඔයාලා වැඩි කරලා ඇති කියලා. මේ වගේ කරලා බලන්න. හරි. මේ දේ එක දිගටම මේ කෙලින් ඉරි ගහලා වෘත්තයක් හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ වෘත්තය නිර්මාණය වෙන්නේ මේ වගේ සරල රේඛිය ඉදිරියට. එහෙමනම් වෘත්තයේ මත අපි විශාලණය කරන් ගියොත් මේ වගේ සරල රේඛා හොයාගන්න පුළුවන්. ඒ කියන්නේ මේ වගේ ඕනම වක්‍රයක්
වක්‍රයක සරල රේඛාවක් තියෙනවා. හරිනේ. දැන් මම මෙයා ඒ අදාළ මට්ටමට වෙනවා විශාලනය කරන් යනවා. හරිද? එහෙනම් විශාලනය කරන් ගියාම අපිට ලැබෙනවා මොනෑම වෙලාවක මෙන්න මේ වගේ අවස්ථාවක්. හරි? මේ දෙන විශාලනය වෙච්ච මොහොතක් සෑහෙන්න විශාල කරනවා. ඒතර අපිට හිතා ගන්න බැරි තරම් මේක විශාල වෙන්න ඕන. මේ වගේ හොඳ මේ සරල රේඛාවල් ලැබෙනවා. හරි? එතකොට මම මෙන්න මේ සරල රේඛාවේ මට හොයන්න ඕන ලක්ෂ්‍ය තියෙනවනේ. අපි යා x කියලා ගමුකෝ. මට හොයන්න ඕන මෙන්න මේ x වලදී අනුක්‍රම. හරිද? අපි ගමු මෙයා y සමානයි fx කියන ශීතය. හරි. එතකොට මේ මෙයාගේ x අගය simple x. හරිද? එහෙමනම් මෙයාගේ y කණ්ඩායමක වෙන්නේ මොකද්ද? fx. හරි? x fx. ඕනේ අපි ශීත නිර්මාණය කරගන්න. ඉතින් මේ ෆන්ක්ෂන් කියන දේ තේරෙන්නේ නැති අය ඉන්නවනම් මෙන්න මේ උදාහරණය පොඩ්ඩක් ඔය දේ මතක් කරගන්න. අපි මේ වගේ ප්‍රස්තාර වුණ තරම් ඉඳලා තියෙනවනේ. ඔලෙවල් කාලේ. ඉතින් ඒ යන්නේ කොහොමද? මට ඕන එක කියන ලක්ෂ්‍යදී y කණ්ඩායමට හොයන්න. එතන මම මොකද්ද කරේ? මේ x තියෙන තැන් වලට එක කියන අගය ආදේශ කරා. ආදේශ කරලා ලැබෙන උත්තරේ මම y කරා. ඕමනේ. දෙකේදී මට y ඕන නම් මම මේ x තියෙන තැන් වල දෙක දැම්මා. y ගත්තා. හරිද? කොහොමද අපි කරේ? එතන මම මේ y fx කියලා ගත්තොත් හිතුවොත්. ඒ කියන්නේ මේ ඇත්තටම y කියන්නේ මොකද x ගේ ෆන්ක්ෂන් එකනේ. එතකොට මේ ඇත්තටම මම කරන්නේ මේ දේ. මට දෙකේදී x දෙකේදී අගයන් ඕන නම් මම මේ ශ්‍රිතයට දෙක ආදේශ කරනවා. ඒ කියන්නේ මේ x තියෙන තැන් වල දෙක ආදේශ කරනවා. මෙන්න මේ විදිහට. ඒතර උතරින් මට අගයක් ලැබෙනවා. අන්න එයා තමයි y. හරිනේ? තේරුණාද? ඒතර මෙන්න මේක තමයි මම මේ fx කියලා නිරූපණය කරන්නේ. මේ සාධාරණ. හරිද? මම හිතන්නේ මේක පැහැදිලි ඇති කියලා. එහෙම නැත්නම් තවදුරටත් ෆන්ක්ෂන් ගැන පොඩ්ඩක් අධ්‍යයනය කරන්න. හරිද? ඒතර x ට අදාළව y ගේ fx. හරිද? ඉතින් මේවා අපි සෑහෙන්න විශාලනය කරන්නේ. සෑහෙන විශාලනය කරාම මේ තියෙන්නේ මෙයාට උට්ටක් උඩින් මේ තියෙන්නේ ඊටාම x ට ඊටාම ආසන්න අගය. අතිශය ළඟ. ඊටාම ආසන්න අගය. එතකොට අපිට මෙයාව ගන්න පුළුවන් x ධන ඩෙල්ටා x කියලා. ඒ කියන්නේ මාරම ළඟ. ඩෙල්ටා කියන්නේ ඊටාම කුඩා කියන්නේ. අපිට සමහර ඩෙල්ටා කියන සංකේත පාවිච්චි කරනවා මේ වගේ තැන් වලට. ඒතර මේක මාරම ළඟ. අපිට කිය ගන්න බැරි තරම්ම ආසන්න. හරි කොහමද ළඟ වුණා දුර නම් කමන්නේ x අගය x දාන ඩෙල්ටා x නේ. ඒතර කලින් වගේම තමයි එයාගේ y වැලියු එක අපි ගන්න මෙහෙමයි. මෙතනට මේ x වෙනුවට මෙන්න මේ පදේ අපි ආදේශ කරනවා. ඒතර මට මොකක්ද දෙන්නේ f x දාන ඩෙල්ටා x. හරිනේ. ඒතර ඔන්න මම දැන් හොඳ පොයින්ට් එකක් තෝරගත්තා. ඒ දෙන්නයි මම x කණ්ඩායමක් දන්නවා. ඒ වගේම y කණ්ඩායමක් දැන් දන්නවා. හරිද? දැන් මට තියෙන්නේ මෙයාගේ අනුක්‍රමණය හොයාගන්න. හරිද? ඉතින් ඔය අනුක්‍රමණය කියන දේ හොයන්න පොඩි කාලේ ඉඳන් පාවිච්චි කරපු දේ තමයි අපි භාවිතා කරන්නේ. මම කලින් කිව්වා. එතකොට අපිට එතන දාන්න alpha එක නැත්නම් අනුක්‍රමණය. මොන මම දැන් හොයන්නේ අනුක්‍රමණය. එහෙම නැත්නම් tan alpha. හරිද? ඉතින් මේ අනුක්‍රමණය හොයන්න පාවිච්චි කරන්නේ මොකද්ද අපි? y කණ්ඩායමක වෙනස බෙදීම x කණ්ඩායමක වෙනස. හරිනේ? පොඩි කාලේ තියෙන්නේ. y කණ්ඩායම වෙනස කියන්නේ මොකද? එවනම් සම්මුඛ පාදයේ බෙදීම පද්ධතිය. මේ y අගේ මේ y අගේ අඩු කරාමනේ මේ උස මට ලැබෙන්නේ. හරි? තව y කණ්ඩායමක කිරීම වෙනස. ඒක මට ගතයි x ධන ඩෙල්ටා x ඍණ fx. බෙදීම මෙන්න මේ x කණ්ඩායම වෙනස. ඒ කියන්නේ මෙයාගෙන් මෙයා අඩු කරාම ලැබෙනවා. මෙයාගෙන් මෙයා අඩු කරාම මොකද වෙන්නේ? ඩෙල්ටා x නේ. කියන්නේ මෙන්න මේ ગેප් එක. හරි? එහෙනම් මට මේ ඩෙල්ටා x ගෙන් බෙදුවා නම් ඊටාම පහසුවෙන් මෙයාගේ අනුක්‍රමණ හොයාගන්න පුළුවන්. හරිද? හැබැයි මේක මේ විදිහට කරන්න බෑ. මොකද
මේ ඩෙල්ටා x කියන්නේ මාරම කුඩා අගයක්. ඒක අතිශයින්ම කුඩා. අපිට හිතාගන්න බැරි තරම් කුඩා. ඔන්න ඔය කාරණාව අපි අනිවාර්යෙන් මේක ලියද්දි මතක් කරගන්න. හරිද? ඔන්න ඔතෙන්ට තමයි අපිට ලිමිට් කියන දේ. එහෙම නැත්නම් සීමාව කියන දේ ඕන වෙන්නේ. හරිද? මම අනිවාර්යෙන්ම මෙතන ලිමිට් ඩෙල්ටා x බිඳුව කරා යනවා කියලා කියන්න ඕන. හරිද? එතකොට මේක මේ ගොඩක් විශාලණය කරා කියන දේ එන්නේ. එහෙම නැත්නම් මේ ඩෙල්ටා x කවුද කියලා මං හැදින්නුවේ නැත්නම් අපිට හිතන්නේ මෙයා මේ ඉතා ළඟ ඉන්න අගයක් දෙකක් කියලා. හරිද? මේ ළඟ පාතින්න මේ මොන හරි අගයක් දෙකක් කියලා. එතකොට මේ දේ හරියන්නේ නැහැ. හරිද? ශීතිය මත මේ අපිට පේන්න ඉන්න හොඳ ලක්ෂ දෙයක් කියලා තමයි හිතෙන්නේ. එහෙම නතරද? දැන් එතන මේ ලක්ෂය ගත්තොත් මේ දේ යා කරාම එන්නේ වෙන අනුක්‍රමණයක්. මේක වැරදි. මේ ලක්ෂ්‍ය අනුක්‍රමණය නෙමෙයි. හරිද? එතකොට ඒක මේ ලක්ෂ්‍ය අනුකරන හරියට එන්න නම් මේක සෑහෙන්න විශාලණය කරන්න ඕනේ. සෑහෙන්න විශාලණය කරාම ලැබෙන්නේ මේ ඩෙල්ටා x ලැබෙන්නේ ඉතාම කුඩා අගයක්. ඒක ඒතර මේ විදිහට සඳහන් කරන්න ඕනේ. හරිද? ඔනෝග තමයි මෙන්න මේ අනුක්‍රමණය. නැත්නම් මේ අවකලනයේ තියෙන කාරණා. හරිද? අපි දැන් අපිට දෙන වක්‍රයක අනුක්‍රමණය වෙන්නේ. වක්‍රයක මොනෑම ලක්ෂ්‍ය. අනුක්‍රමණය වෙන්නේ මෙන්න මේ විදිහට. හරිද? මම මේක උදාහරණයක් පැහැදිලි කරන්න. දැන් මේ fx දාන එක fx දාලා කරාම එච්චර ලොකුට මේක ඔලුවට යන්නේ නැහැ. අපි පොඩි සරල උදාහරණයකින් වැඩේ කරලා පටන් ගමු. ඉතින් මේ අවකලනය කිරීම කියන කාරණාව අපි මෙන්න මේ විදිහට නිරූපණය කරනවා. එහෙම නැත්නම් අනුක්‍රමණය හොයනවා කියන දේම තමයි. හරිද? මෙන්න මේ විදිහට අපි යාව f' x විදිහට නිරූපණය කරනවා. ඒ කියන්නේ අපි අවකලනය කරන ශ්‍රීතය y සමාන fx නම් එයාගේ පළවෙනි අවකලන අපි f' x විදිහට මේ විදිහට සංකේතවත් කරනවා. එයා දෙවෙනි පාඩට අවකලනය කරවලින් අපිට පුළුවන් f'(x) ඩෑෂ් දෙකක්. තුන් පාර නම් ඩෑෂ් තුනක් ඔය විදිහට නිරූපණය කරන්න පුළුවන්. ඒ වගේම තවත් මේ සංකේත ක්‍රමයක් තමයි dy/dx කියන්නේ. හරිද? මේක යන සරල තේරුම මේකයි d/dx. මේක තේරුම තමයි x විෂයෙන් අවකලනය කරන්න කියන මේක හැටියට විධානයක් වගේ. y කියන ශ්‍රිතය x විෂයෙන් අවකලනය කරන්න. එහෙම නැත්නම් අවකලනය කිරීම කියන දේ තමයි මෙතනින් සංකේතවත් කරන්නේ. හරිද? අපි මේ y කියන දේ පොඩක් පැත්තකින් ලියන්න නැතුව එකටම ලියනවා. හරිද? අපි හරිනම් ලියනවා මේ d/dx කවුද අවකලනය කරන්නේ? y කියන කෙනා. හරිද? දැන් මේ සංකේත ක්‍රම දෙකම දැනගන්න. හරි. හරි. දැන් අපි ලබාගත්ත සමීකරණය තමයි මෙන්න මේ ලියාගෙන තියෙන්නේ. ඒතර මේක තමයි ඉදිරියේදී අපි දිගටම පාවිච්චි කරන සමීකරණ. ඒ කියන්නේ අවකලනයේ මොනයම් හෝ තියරියක් ඔප්පු කරත් ඒ හැමදේම ඔප්පු වෙන්නේ මෙන්න මේ තියරිය. හරිද? ඔයාලට ලබා දෙන මොකක් හෝ ශ්‍රිතයක අවකලනය හොයන්න කිව්වොත් ඔයා කරන්න ඕනේ මේ විදිහට. හරිද? හැබැයි දැන් මම මේ ක්‍රමයට ගාන හදද්දී ඔයාලට තේරෙයි මේක මාර අමාරුයි. දිග. ඒ කියන්නේ අපිට ලොකු ශ්‍රිතයක් දුන්නොත් මේ ක්‍රමයට කරන යන මාර අමාරු වැඩ. හරිද? ඉතින් මේ ගණිතය කියන්නේ අපිට තියෙන වැඩ අමාරුවෙන් කරන විෂයක් නෙමෙයි. ගණිතය නිර්මාණය වෙලාම තියෙන්නේ අමාරු වැඩ බොහොම පහසුවෙන් කරන. ඒ අන්නේ නිසා මේ අමාරුවෙන් කරන දේ අපි විවිධාකාර ක්‍රමවේද භාවිතා කරලා පහසු කරන් තියෙනවා. හරිද? මම මේ දේවල් ඉදිරියේදී කියලා දෙන්නම්. මම දැන් මේ කියලා දෙන්නේ අවකලනයේ මූලාරම්භය. ආරම්භ තැන තමයි මේ ඔයාලට පැහැදිලි කරන්නේ. පැහැදිලි කිරීම වලට මම මුලින්ම පාවිච්චි කරන්නේ අර අපි කලින් ඇඳපු මතක සරල රේඛාව. ඒ සරල රේඛාව පිළිගත්තේ කොහමද? y සමානයි 2x ධන 1. මෙහෙමනේ. මෙන්න මෙයාදී අපි මේ සූත්‍රයට අනුව අනුක්‍රමණය හොයලා බලමු. මේ දෙක කියන අගයම එනවද කියලා. අපි දන්නේ නැහැ අනුක්‍රම දෙකයි කියලා. දැන් බලමු දන්න එක එනවද කියලා. හරිද? නොදන්න එකට දාන්න කලින් දන්න එකට දාලා බලමුකෝ හරිද කියලා. හරි. දැන් මේ විදිහට දාමු. කොහමද එන්නේ? dy/dx. හරි. y නේ අපි අවකලනය කරන්නේ. ඒතර මේ පැත්ත වෙන්න ඕනේ මෙහෙමයි ලිමිට් ඩෙල්ටා x බිඳුවට යද්දී.
ඊට පස්සේ මෙන්න මේ f(x) ධන delta x කියන්නේ මේ x තියෙන තැන් වලට. හරිද? දැන් අපිට කලින් මේ විශේෂයෙන් ශ්‍රිතයක් දීලා තියුන්නේ නැහැ. ඒ නිසා තමයි සාධාරණ මේ fx කියලා දාගෙන වැඩේ අපි කරේ. නැත්නම් මේ උපදිනම කරේ. හරි දැන් මට ශ්‍රිතයක් දීලා තියෙනවා. එතකොට මම කරන්නේ මේ x ධන delta x කියන පදය මේ x තියෙන තැන් වලට දාගෙන. තේරුණාද? හරි. එහෙම දැම්මොත් 2යි x ධන delta x ධන 1. හරි. ඊට පස්සේ fx කියන්නේ මොකද්ද? මේ x තියෙන තැන් වලට x ම ආදේශ කරලා ලැබෙන පදවි. ඉතින් ඒක අමුතුවෙන් අපිට හොයන්න දෙයක් නැහැ නේ 2x ධන 1. බෙදීම delta x. හරි. දැන් අපි මේ පොඩ්ඩක් සුළු කරන්නේ. ඉතින් මේ සුළු කරද්දී මේ දෙකෙන් මට මේ වරහන් සුළු කරගන්න පුළුවන්. හරිද? සුළු කරද්දාම 2x ධන 2y delta x. ධන 1 ඍණ 2x ඍණ 1. ඔහොමනේ පද ටිකේ. ඉතින් මේ පද ටික පොඩි ළමයා වගේ වරහන් සුළු කරලා ලියලා ඉන්න එපා. බලන්න හොඳට මේ 2x ට මේ 2x කැපෙනවා. හරිද? මේකට මේ ඍණ 1 සුළු වෙනවා. පේනවනේ? මේ දවල් වලට පේන්න ඕන. මොකද අපි දැන් ඇඩ්වාන්ස් ලෙවල්. හරිද? ලියලිය සුළු කරන්න යන්න එපා. හරිද? දැන් ওই පද ටික ඔක්කොම කැපුණාම මොකක්ද දෙන ලිමිට් delta x බිඳුවට යද්දී උඩ ඉතුරුනේ කවුද 2යි delta x යට ඉතුරුනේ delta x. හරි නම් අපි මේ පෙළ ලියන්න අවශ්‍යත් නැහැ. මොකද මේක හොඳට පේනවා අපිට. හරිද? ඒ වුණත් මේ ඔයාලට පේන්න තමයි මම මේක පොඩක් ලියු. බලන්න මේ delta x මේ delta x සුළු වෙනවනේ. හරිද? ඉතින් මේ දෙන සුළු වුණාම මට උත්තරේ ලැබෙනවා. එතකොට දැන් ලිමිට් එක බිඳුව delta x බිඳුව කරා ගියට කිසි අවුලක් නැහැ නේද? හරි. x බිඳුව කරා කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද මෙතන දැන් delta x කෙනෙක් නැහැ ගන්න. කැපිලා යනවා. හරිද? උත්තරේ මට එන්නේ 2යි කියලා. හරිද? එතකොට මෙයාගේ අනුක්‍රමණය කීයද? 2යි. හරිද? එන්න ඕන උත්තරෙත් ඒකනේ. එහෙනම් මේ තියරි හරියටම හරි. හරිද? ඉතින් මේ මම මේ කරපු සුළු කිරීම දැක්කම ගොඩක් අයට කියන බුලාගේ අපි ලිමිට් වල ඉගෙන ගත්ත තියරි තුනක් තියෙනවා. ඒ තුනෙන් එකක්වත් මෙතන භාවිතාවුත් නැහැ නේ කියලා. හරිද? නැත්තේ නෑ. පළවෙනි තියරි පාවිච්චි වුණා. හරිද? අනිත් තියරි මෙතන භාවිතාවුත් නැහැ. මොකද මේ තියරියක් ඕනේ නැහැ. මේක පටගාලා සුළු වෙනවා. හරිද? ඒ නිසා ඉතින් අර අපි කතා කරපු තියරි මේ අවස්ථාව නම් ඕන වෙන්නේ නැහැ. හරිද? ඒ වගේම තව දෙයක් මෙතන කියන්න ඕන. මෙයාගේ මේ ලිමිට් එක නැත්නම් පළවෙනි තියරි අපිට එකපාර දාන්න බැරි ප්‍රධාන හේතුව මේ delta x. යට delta x කියන පදය ලිමිට් පාඩම් කරනකොට මේ මම මේ කියන දේ වලට තේරෙනවා. ඉතින් මෙයා අයින් කරගන්න නේද අපිට තියෙන ලොකුම වැඩේ. පද ටික සුළු වෙනවා. ඒ කියන්නේ මේ පොඩ්ඩක් වරහන් ඉවත් කරගාම පද ටික ඔක්කොම ගන්න කැබෙලා මේ delta x දෙන්නත් සුළු වෙලා යනවා. ඒ කියන්නේ පළවෙනි පේලියම ඔක්කොම ඕඩර් කරන වැඩ ටික සිද්ධ වෙනවා. delta x අයින් වෙලා යනවා. ඉතින් මට තියරියක් ඇප්ලයි කරන්න අවශ්‍යතාවයක් එන්නේ නැහැ. ඒක තමයි මේක සිද්ධ වෙන්නේ. හරි. මේක තව සරලම ගන්න. දැන් අපිට ෂුවර් එකක් තියෙනවනේ අපි හොයාගත්ත ක්‍රමේ. මේ වගේ ආයත තියෙනවා කියන්නේ. එහෙනම් වක්‍ර ආයත උනත් දැන් මහා උත්තරේ AB. හරිද? දැන් ෂුවර් එකක් තියෙනවනේ අපි යමු එහෙනම් ඒ වගේ ගානක් හදන්න. හරිද? එතකොට අපි ගියා ගමුකෝ මේ වගේ එකක්. y සමානයි මේ ශිතයෙන් මම නම් කරනවා නේම. මෙයා y සමානයි x වර්ග ධන 2 විදිහට ගමු. මේ. හරිද? මම මෙයාගේ පොඩ්ඩක් උත්තරේ කියන්න. නැත්නම් මේක කලින් අවකලනය කරපුවා ඉන්නවනම් දන්නවා ඇති. මෙයාගේ අනුක්‍රමණය. එහෙනම් දැන් dy/dx මට ලැබෙන්නේ 2x කියලා. මේක තමයි අපිට එන්න ඕන උත්තරය. හරිද? තේරුණාද? ඉතින් බලමු අපිට මේ ක්‍රමෙන් ඔය උත්තරේම එනවද කියලා. හරිද? එතකොට dy/dx limit delta x බිඳුවට යද්දී උඩ එන්නේ මොනවාද? x ධන delta x මේ ශ්‍රිතයට ආදේශ කරාම වෙන පදයක්. මෙයාට ආදේශ කරාම මොකක්ද දෙන්නේ? x ධන delta x ගේ සම්පූර්ණ වර්ගය ධන 2 ඍණ fx ඒ කියන්නේ තනිකර මේ ශ්‍රිතය x වර්ග ධන 2
බෙදීම del x. හරි. ඉතින් දැන් බලන්න මේ දෙකට මේ දෙක සුළු වෙනවා. හරිද? ඒ දෙක සුළු වුණාට පස්සේ මේ ගාන බැලුවාම ඔයාලට මතක් වෙන්න ඕන. මම කියලා දෙන්නු දෙවෙනි තියරි. බල සම්බන්ධ තියරි. මේ දෙක අපුණාම බලන්න මේ බල දෙකක් ඉතුරු වෙන්නේ. මේ බල දෙකම උඩ පද ලස්සනට සමානයි. හරිද? චුට්ටක් ලියාගමු. තියරයක් නේ දැන් අපි ඇප්ලයි කරන්නේ. චුට්ටක් ලියමු. del x බිඳුවට. හරිද? x දාන del x ගේ සම්පූර්ණ වර්ගය වෙන x වර්ග. යට තියෙන del x. හරි. මම යට පදේ පොඩ්ඩක් ලියන්න නැතු වෙන්නම්. ඉතින් මේ විදිහම ගණන් අපි අර වීඩියෝ මාලාවෙත් සාකච්ඡා කරා. හරිද? මොකද මම එතන කිව්වේ යට පදේ එන්න ඕන මේ බල දෙක අයින් කරාම ඉතුරු වෙන මේ පදේ. ඒ කියන්නේ හරිනම් එන්න ඕන x දාන del x. ඍණ x. මෙහෙමයි එන්න ඕන. හරිද? හැබැයි තියෙන del x විතරයි. චුට්ටක් බලන්න. මේ පද දෙකෙන් මේ x ට මේ x කැපෙනවා. කැපිලා මෙයාම ලස්සනට ලැබෙනවා. ඒ කියන්නේ මට කරන්න තියෙන මෙහෙම දෙයක්. ධන x කෙනෙකුට ඍණ x කෙනෙකුට මේ යටට දාගන්න. දාගත්තාම තියරි හැටියට මෙයා ලස්සනට හැදෙනවා. ඒ වගේම තව පොඩි වෙනස්කමක් කරන්න ඕන. මේ ලිමිට් එක මම චුට්ටක් වෙනස් කරගන්න වෙනවා. මේ පදය හරි මම තියරි එක දුන්නේ x a කරා යන විදිහ කියලා. මේ පදය මෙහා කරා යන විදිහ නිර්මාණය වෙනවා. හරිද? ඉතින් අපි මේ දේවල් කලින් කරලා තියෙන්නේ del x බිඳුව කරා යනවා නම් මම දෙපැත්තට x පදයක් දැම්ම නම් සීමාව ලස්සනට හැදෙනවා. හරි එහෙනම් x දාන del x කරා යනවා. හරි දැන් මට බලන්න මේ තියරි ඇප්ලයි කරන්න. මම හිතනවා ඔයාලට තියරි මතක ඇති කියලා. අමතක වෙන්න නම් බෑ කොහෙද. n වාරයක් a කියන්නේ මෙතන තියෙන පදය. හරිද? a ගේ n ඍණ 1. මේ ගාන එක කියන්නේ x n ඍණ 1 කියන්නේ මේ බලයෙන් එකක් අඩු කරාම ලැබෙන අගේ. දෙකයි x 1 ඒ කියන්නේ උත්තරේ දෙකයි x. අපි එක කියන බලය සමාන ලියන්නේ නැහැ. හරිද? ඉතින් අපි බලාපොරොත්තු වුණු උත්තරේම අපිට ලැබුණා. හරිද? එහෙනම් මෙන්න මේ ක්‍රමවේදයෙන් අපිට පුළුවන් ඕනෑම අවකලනයක් හොයන්න. එහෙම නැත්නම් මේ සියලුම අවකලනයන් වල අපිට ලබා දෙන ඕනෑම ශ්‍රිතයක අවකලනය අපි හොයන්න. එහෙම නැත්නම් අනුක්‍රමණය අපි හොයාගන්නේ මෙන්න මේ මම කියලා දුන්නු ක්‍රමයට. හරිද? ඒතර මේක තමයි අවකලනයේ මූලාරම්භය. පැහැදිලිද? හරි. ඉතින් මම හිතනවා මේ උදාහරණයෙන් ඔයාලට මේ කාරණාව පැහැදිලි වෙන්නේ නැති කියලා. හරි. එතකොට දැන් අපි දන්නවා මේ අපිට අවකලනයේ විවිධාකාරව තීරණය තියෙනවා. පොඩි උදාහරණයක් කිව්වොත් sin අවකලනය කරාම උත්තරේ cos. කියන්නේ sin අඩංගු ශ්‍රිතයක්. sin x අවකලනය කරොත් පිළිතුරු දෙක ලැබෙන්නේ cos x. හරි. අපි යෝග දන්න තියරිය. කියන්නේ ඉස්සරහට පාවිච්චි කරන තියරිය. හරිද? ඒ තියරි සියල්ල හැදෙන්නේ මෙන්න මේ තියරිය ඔස්සේ. මෙන්න මෙතන. හරිද? තියරි කියන්නේ මූලධර්මනේ. දැන් මම කිව්වේ sin x අවකලනය කරාම මේ උත්තරේ cos x කියන්නේ තියරියක්. එතකොට ඒ තියරියේ මුල මත යා හදාගන්නේ මේ තියරින්. ඒතර මූල ධර්මයේ මුලමය. එතකොට මූල ධර්මයන් ඔප්පු කරන මූල ධර්ම නෙමෙයි තියෙන්නේ. ඒතර අපි මෙයාට විශේෂයෙන් කියන නැත්නම් මෙන්න මේ සඳහන් කරපු මේ තියරියට අපි කියන්නේ ප්‍රමූල ධර්ම කියලා. මූල ධර්ම වල මුල. මේක තමයි මේ හැමෝගෙම මූල ධර්ම. එතකොට ඕල් මෙන්න ප්‍රශ්න ඇවිල්ලා ඇති. ඉස්කෝලේ නැත්නම් කාසල විදාකරන ප්‍රශ්න දීලා ඇති ප්‍රමූල ධර්ම වලින් අවකලනය කරන්න කියලා. හරිද? ඉතින් ඔය ප්‍රමූල ධර්ම අවකලනය කරන්න කියන්නේ අමුතු දෙයක් නෙමෙයි මෙන්න මේ. හරිද? එහෙම නැත්නම් මම දැන් මේ ශ්‍රිතයක් අවකලනය කරලා උත්තරයක් ගත්තනේ. හරිද? එහෙම නැත්නම් මේ ශ්‍රිතය මම අවකලනය කරලා උත්තරේ 2s කියලා ගත්තන් මේ ගත්තේ ප්‍රමූල ධර්ම මගින්. ඒත් මේකට තමයි ප්‍රමූල ධර්ම මගින් අවකලනය කරනවා කියලා කියන්නේ. හරිද? එතකොට අපිට දෙන ඕනෑම ශ්‍රිතයක් මේ විදිහට x දාන del x ආකාරයට දාන්න. එයාගෙන් ඊට පස්සේ fx කියන ශ්‍රිතය අඩු කරන්න. del x එන් බෙදන්න. ඊළඟට මේ සීමාව සුළු කරන්න තමයි අපිට තියෙන්නේ.
તો සීමා ගැටලුව දැන් මෙතනින් පස්සේ තියෙන්නේ. මේ සීමා ගැටලුව සුළු කරන්න අපිට සීමාව ගැන තියෙන දැනුම තමයි ඕන වෙන්නේ. අන්න ඒ දැනුමේ මේ සුළු කිරීම කරන්න බොහොම පහසුයි. උත්තරේ ගන්න පුළුවන්. ලොකු අමාරුවක් නැහැ. ඉතින් මම මේ වීඩියෝ මට අරගෙන ආවේ අවකලන ගැන මූලිකම හැඳින්වීමක් විතරයි. මේ අපි ආරම්භය අඩියක් තිබ්බ විතරයි තාම. තව අපිට යන ලොකු ගමනක් තියෙන අවකලනේ තුල. ඉතින් මට ඉදිරියේදී මේ ගැටලු සාධනය කරන්න නැත්නම් මේ අවකලනේ කරගෙන යන්න ඔයාලගේ සහාය අත්‍යවශ්‍යයි. හරිද? ඒ කියන්නේ මෙහෙමයි. මම පල්ලෙහා ගණන් ටිකක් ඩිස්ප්ලේ කරලා දෙනවා. ඒ වගේම මම වීඩියෝ එකේ ඒ ගණන් සෙට් එක දානවා. අන්න ඒ ගණන් ටික ඔයාලා හදලා මට එවන්න. මොකද ඒ ඔයාලා හදන විදිහේ තියෙන අඩුපාඩුම තමයි මම ඉදිරි වීඩියෝස් නිර්මාණය කරන්නේ. ඒ කියන්නේ ඔයාලගේ තියෙන මූලිකම පොදු අඩුපාඩු ටික ඔස්සේ තමයි මම වීඩියෝ එකේ ගාන හදන විදිහ කියලාගෙන යන්නේ. හරිද? සමහරවිට මේ දේවල් ඔයාලට පුළුවන් නම් සමස්තයක් දාන්න කියලා මට එවන අයකින් සමස්තයක් අය මේ දේවල් ඉක්මනට කරලා නම් මම වීඩියෝ ඉක්මනින්ම කරලා වැඩි පැහැදිලිකින් තොරව ඉදිරි කොටස් වලට යනවා. හරිද? ඒ වගේ මට ඕන ඔයාලගේ කොහොමද අවකලනය ගැන තියෙන දැනුම කියලා. නැත්නම් මේ ප්‍රමූල ධර්ම ගැන ඔයාලගේ දැනුම. ඒ නිසා ඔයාලා දන්න විදිහට පල්ලෙහාම ගණන් තියලා දාලා ඒව සුළු කරන්න. ඒ සඳහා අත්‍යවශ්‍ය වෙන්නේ සීමාව ගැන දැනුම විතරයි. හරිද? එතකොට මම ඊළඟ වීඩියෝ එකෙන් මේ සීමාව ඔස්සේ නැත්නම් මේ ප්‍රමූල ධර්ම වලින් ඔය මම ලබා දෙන තියරේ නැත්නම් ඔය මම ලබා දීපු ගණන් ටික හදන විදිය ඔයාලට කියලා දෙනවා. හරිද? ඒ වලින් අමාරු අසීරු ගණන්. මම අමාරු අසීරු එක තීරණය කරගන්නේ අර ඔයාලා මට එවන ගණන් සෙට් එක. තේරුණාද? ඉතින් මම දැන් ඩිස්ප්ලේ කරනවා අන්න ඒ ගණන් සෙට් එක. ඉතින් මේ ගණන් සෙට් එක මම PDF එක කරලා පළල ලින්ක් එක දාලා තියෙනවා. ඉතින් අන්න ඒ ලින්ක් එකෙන් ඔයාලට PDF එක අරගෙන ඩවුන්ලෝඩ් කරගෙන ඒ ගණන් ටික හදන්න පුළුවන්. හරිද? කැමති විදිහකින් මේ ගණන් ටික මට හදලා එවන්න WhatsApp නම්බර එකක් ඒ description එකේ යටම තියෙනවා. හරිද? ඉතින් මතක තියාගන්න වැදගත්ම දේ තමයි මේ ගණන් හදන්න එහෙම නැත්නම් අවකලනය කරලා එහෙම නැත්නම් මේ ප්‍රමූල ධර්ම වලින් අවකලනය කරලා උත්තරේ ලබා ගන්න ඔයාලට වෙන කිසිම දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. අද අවකලනය ගැන මුකුත් ඕනේ නැහැ. සීමාව ගැන දැනුම විතරමයි ඕනේ. ඉතින් අන්න ඒ නිසා සීමාව ගැන හොඳ අවබෝධයක් අරගෙන මේ ගණන් ටික හදන්න. හරිද? එහෙම බොහොම ලේසියෙන් මේක කරන්න පුළුවන්. අවකලනය ගැන ඔයාලට මොනවත්ම දැනගෙන ඉන්න අවශ්‍ය නැහැ. මොකද මම තාම අවකලනය කරේ නැහැ. මුකුත් තීරණයක් දුන්නේ නැහැ. ඒ නිසා බලන්න ලිමිට් ගැන අදහසක් තියෙනවා නම් හොඳට මේ ගණන් ටික හදන්න. හරිද? ලිමිට් ගැන තාම අදහසක් නැත්නම් අර වීඩියෝ මාලා මුලින් බලලා ඉන්න. හරිද? හරි මම හිතන්නේ එහෙනම් අද මම මේ කතා කරපු දේවල් ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් එහෙනම් අර ගණන් ටික අනිවාර්යෙන් හදලා මට එවන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකක් හම්බෙමු. එතෙක් ඔබ හැමදාම